සුබ දවසක් අපේ තන YouTube නාලිකාව සමග එකතු වෙලා ඉන්න සියලු දෙනාටම. අපි අද අරගෙන ආවේ මිනුවන්ගොඩ නගරයට ආසන්න විකුණන්න තියෙන නිවසක් පිළිබඳ තොරතුරු අරගෙන. ඉතින් වීඩියෝ එකට යන්න කලින් කියනවා ඔයා තාම අපේ තන YouTube නාලිකාව subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා අපි සමග එකතු වෙන්න කියලා. ගම්පහ දිස්ත්‍රික්කයේ මිනුවන්ගොඩ නගරයට ආසන්නව ඇති අලුතපොළ කියන ප්‍රදේශයේ තමයි මෙම නිවස තියෙන්නේ. මෙම නිවසේ සිට මිනුවන්ගොඩ නගරයට කිලෝමීටර් 5ක් සහ මීගමුව නගරයට විනාඩි 20ක පමණ දුරක් ඇති අතර මිනුවන්ගොඩ මීගමුව 246 බස් මාර්ගයට මීටර 200යි. ප්‍රධාන මාර්ගයේ සිට නිවසට මීටර 150ක් අඩි 12 මාර්ගයේ ඇති අතර ඉතුරු මීටර 50 තියෙන්නේ අඩි 8 පාර. වෙලකට මායිම් ඇති මෙම නිවසේ නිදන කාමර 3ක් සාලයක් මුළු තැංගයක් සහ නාන කාමරයක් තියෙනවා. මීට අමතරව මෙම නිවසට පිටුපසින් නිදන කාමරයක් සාලයක් සහ මුළු තැංගයකින් සමන්විත ඇනෙක්සියක්ද තියෙනවා. ජලය සහ විදුලිය තියෙනවා. මෙම ඉඩමේ ප්‍රමාණය පර්තස් 15යි. සින්නක්කර නිරවුල් ඔප්පු තියෙනවා. ඉතින් මේ සියලු පහසුකම් සහිත මේ නිවස රුපියල් 130කට තමයි දෙන්නේ. නමුත් ඔයාලට නිවසේ හිමිකරු සමග කතා කරලා මේ මිල ගණන් තව අඩු කරලා ගන්නත් පුළුවන්. වැඩි විස්තර සඳහා තිරේ දිස්වන හිමිකරුගේ දුරකථන අංකයට කතා කරන්න ගිහින් එන්නම්. පරිස්සමට ඉන්න.